සුරම්යා දරුවා ලැබුණු දිනට පසුද දරුවාවත් මේදාවත් බලන්නට ගියේ හිමාලි තික්කාගෙනමේ. හිමාලි රෝල්ට යන්නට ඇන්දි ඇයි නෝරෙන් ගෙනා බටර් පාට සාරයකි. පැයක් පමණ වෙලාගෙන සාරි ඇන්ද හිමාලි පිටදරාවේ ලා පැහැගත් තොල්ලාලේපනයකි තොල් සංගලද හැඩ කරගෙනේ. හිමාලියෝ දකිද්දි සුරම්යට ලෝභ සිතුනි. වෙලාව ගියාම වැල්ලවත්තට මං ඔයාට තව ලස්සන සාරි ටිකක් අරන් දෙන්නම්. සුරම්යා කිව්වේ හිමාලිගේ හැඩ බලමිනි. හොඳද නැන්දි? හරිම ලස්සනයි. හිමාලි යටිසිතින් කුමක්දෝ රහසේදද ආඩම්බරයක් වින්දායි. මං උඩට ගිහින් අයියව ටිකක් බලලා ඉන්නම් නැන්දි. මං කාටුන් එකක් දාලා දීලා ආවේ. සමහර විට නිදිද දන්නේ නැහැ. සුරම්යාට පුදුමේ. කෙල්ලෝ මල් ළඟට යවන්නේ නැත්ති. දෙයියෝ ඇහැ සිතුවාය. හිමාලියද්දි විමුති උන්නේ ඇහැ රූපවාහිනිය දමාදුන් කාටුන් වැඩසටහන දෙස බලාගෙනමේ. ඇහැ මොහොතකට ඔහුගේ හිස අද්දර ඉඳගත්තාය. විමුති හිසාරව ඇය දෙස බැලුවාය. ඔහුට දැන් ඇයව ටිකක් හුරුය. ඇයි චූටි නංගි ලස්සනද? ඔයාගේ අයියට දුවෙක් ලැබිලානේ. අපි යනවා එයාව බලන්න. මම ඉක්මනට එන්නම්. හොඳේ රැයට කන්න මොනාරි අරගෙනම එන්නම්. අද අපි රැයට ෆිල්ම් එකක් බලවල කමු. හඳද? යන්නම්. හිමාලි නැගෙට්ටි විමුත්තගේ නල්ලතට මෘදු හාදුවක් දීයේ. ඔහුගේ නල්ලතේ සටහන් වූ ඇගේ තොල්ලාලේපන සටහන දෙක මොහොතක් සිනාසුමේ එය අතින් පිස දැම්මායි. යන්නම් බුදු සරණයි. හිමාලි යන්නට පෙරද හැරි ඔහු දෙස බැලුවායි. ඇතුළන්තේ ඇවිලෙන යමක් ඇයට දැනි. ඒත් ඒ කුමක්ද? ඔව්, කාටුන් එක දිහාම බලාගෙන ඉන්නවා. දාල යන්නත් දුකයි. හිමාලිගේ දුක්බර වචන ශ්‍රම්මගේ පපු විඳගෙන මෙන් කියේ. ඉක්මනට එමු අපි. මං තනුජට කිව්වා බලන්නයි කියලා. අයියව එහෙම තනියම තියන්න බයයි නේද? ඔයත් දැන් බලනවනේ මෙනික. හිමාලි ගොස් වාහනේ ඉඳගත්ති දිග සුසුමක් හෙළමිනි. විශ්වවිද්‍යාලයේ දේශන පටන්ගත් පසු කොහොම හුදමා යන්නද ඈ සිතුවාය. ආට හිමාලියව හම්බෝනේ නෑනේ. මේ නන්දිනීගේ නැන්දගේ දුව පින්නනත් එක්කන් ආවි. ශ්‍රම්‍යගේ කතාවෙන් මේදා බොහෝ දේ වටහා ගත්තායි. නුවර නෑපරපුරේ කෙනෙක්නි. හරි අගේ කරලා කතා කරන්නේ. මේදා සිතුවායි. කොහොමද නංගේ? මේදා වෙනසක් නොපෙන්නා කතා කළායි. හොඳයි අක්කි. බබි දොයි නේද? මේ දැන් පැයක් විතර කිරි බිව්වා. පස්සේ තාත්තා එක්ක මොනාද කර කර ඉඳලා මහන්සියට නිදි. මං තාම බබාට මොනවත් ගත්තෙත් නෑ. හිමාලි කිවි දරුවා දෙස බලාගෙන. මගේ දරුවට දෙන්න ඕන කෙන දරුවා ඉපදෙනකොටම දුන්නා. වෙන කාගෙවත් ඒව ඕන නෑ. මේ දගේ කටට ආවේ ඔය කතාවයි. අම්මේ මල්ලිට කොහොමද? මට පැයෙන් පැය මතක් වෙනවා. විමුක්ති ගැන කතා කරද්දි හිමාලි නිහඬව බිම්බලාගෙන ඊට සවන් දුන්නායි. මල්ලි ගැන නම් මට බරක් නෑතුවේ. හිමාලි මල්ලිගේ ඔක්කොම බල්ලා කරනවා. එයා දරුවෙක් වගේ මල්ලිය බලාගන්නේ. හිමාලි මේදා දෙස බලා සිනාසුනායි. එහෙත් ඒ කතාවට මේදාගේ පපු ඔනුවේ. කවුරු බලාගත්ත කෙල්ල වගේ බලාගන්න බෑ. මේදා සිතුවායි. පැටියයි මායි ගෙදර ගිය ගමක් සක්විති උදේට එයි අම්මේ. එයා හරි දුකින් ඉන්නේ. ඔයාව දාලා ලොකු පුතාව එවන්න බෑතුවේ. උදේට ඇඟ සෝදන වැඩ ටික ධනසිරි කළාට පස්සේ ඉතුරු ඔක්කොම හිමාලි කරනවා. මාගෙදන මේ සිද්ධ වෙන දේ ගැන මේදාට ඊතරම් පැහැදීමක් නැත. ඊයේ රෑම සක්විති මල්ලි ගැන කියෝ කියෝ හිටියේ. ගෑණි මම ඉන්නවට එච්චර කැමති නෑ වගේ. පෙන්නන්නේ නෑ. හිත ඇතුලේ තියෙනවා. හිමාලි සිතුවායි. මේදා හිමාලි දෙස එහෙම් මෙම් බැලුවායි. මේ හදිස්සියේ රෝල්ට එන ගමනට සාරි අඳින්නට අවශ්‍ය නැත. ඇයි මේ මහගෙදර රඟපාන චරිතය කුමක් විය හැකිද? වාට මොනාද දුවේ ගේන්න ඕනේ? මොනාද නෑ අම්මේ. හිට ටිකටුත් කපයි. දුව සනීපෙන් නිසා අපට ගෙදර යන්න පුළුවන්. වෙලාවක් බල්ලා එහෙටත් ගියමු.
අනේ ගේනවා අම්මේ. එයාගේ බාප්පිට පෙන්නන්නත් එපැයි. බඩේ ඉන්නකල් පෑම් පෑ කතා කර කර අහනවනේ. මටත් හරි දුකයි. හිමාලි මේදාගේ බොඳෝ දෙනින් දෙස බලා බිම්බලා ගත්තාය. සක්විති මහගෙදරට ආවේ මහරෑ. ඌ අදිස්සියම ආවේ විමුත්තිගේ මුණ ටිකක් බලා ගන්නට. සක්විති නිවසට එද්දී සුරම්යා නින්දර ගොස් උන්නාය. සාලේ අතුගාමින් උන් තනෝජ සක්විතිව දෙක සිනාසුනාය. ලොකු මහත්තයා තාම ආවේ නැද්ද කෙල්ලේ? තව නෑ සක්විති මහත්තයා. නොවුනත් දැන් නිදාගත්තේ. කෝ අල්ලක්කා, අද අක්කටත් ටිකක් අමාරුයි. ආ ඇත්තද? ධනෙයිය නැද්ද තාම? තව නෑ. මං පුංචි මහත්තයව බලලා අන්ලොක්කව බලන්න එන්නම් කියන්න. හා, හිමාලි උඩ විමුක්තිගේ කාමරේ ඉන්නා බව කියන්නට තනෝජාට අමතක විය. ඒ නිසා සක්විති හැමම උඩට ගියේ. කාමරයට එද්දී දුටු දසුනින් සක්විතිට පුදුම සිතුනි. හිමාලි විමුක්තිගේ කකුල් දෙකම ඇගේ උගුලේ තබාගෙන ඔහුගේ නියපොතු කපමින් උන්නාය. සක්විති ආභාවක්වත් හිමාලි දැක්කේ නැත. රෑඳුම් පමණක් ඇඳවුන්නේ ඔහුගේ දෙපා ඇගේ වතරම ලංකරගෙන උන්නාය. ඒ දුටු දසුන දෙස සාමාන්‍ය අසකින් දකින්නට බැරිකමක් ඔහුට දැන්නේ. කෙල්ලෙකුට ඒ තරම් සමීප ලෙස තමා ළඟට පිරිමියෙකු ගත නොහැක. නංගි, සක්විති කතා කරද්දී හිමාලි තරමක් කලබල වූ විමුක්තිගේ දෙපා ඇඳේ තබා හොදෙස බැලුවාය. ආ ලොකු අයියා, මම මේ අයියාගේ නියපොතු ඇවිල්ලා තිබිලා කැපුවා. සක්විති වෙනසක් නොපෙන්නා සිනාසුනාය. මල්ලි දැන්ද නිදාගත්තේ නංගි? අත බට්ටික ඔක්කොම කෑවා. කිරිතේ එකකුත් බිව්වා. බඩ පිරිච්ච නිසා එහෙමම නිදි. පව්. සක්විති කොල්ලාගේ හිස අතගා කීවේ. ඊටත් පස්සෙ ඇය දෙස බැලුවාය. ඉතින් නංගි, කවදද කැම්පස් පටන් ගන්නෙ? ටික දවසක් යයි අයියේ. මේ දවස් ටිකේ නංගි මල්ලියව බලාගත්ත කියලා අම්මා කිව්වා. මං ඒක කරන්නම් අයියේ. දිගරම නංගිට බෑනේ. ඒක හිතන්න එපා. හිමාලි කිව්වේ ඌරෙන් මිනි. අයියට තේකක් හදන් එන්නද? එපා නංගි, දැන් එපා. අයියා පොඩි අයියා ගැන හිතන්න එපා. මං හරි ආසාවෙන් අයියාගේ වැඩ ටික කරන්නේ. හිමාලිගේ අවස්ථාව ලද සැනිනි. සක්විති සිනාසුනේ. මට මේකව නැතුව බෑ නංගි. මං එයා නිසා රසයෙන් උතස් වුනේ. මෙහෙම වෙන්න කලින් මල්ලි ගොඩාක් දුක්ින්දා. එයා දන්නවද දන්නේ නැහැ. එයා ඔයා වගේම හොඳ ළමෙක්ට ආදරේ කළා. එයාත් අපි නංගි කෙනෙක්. ඇස් දෙක වගේ කොල්ලව බලාගත්තේ. තාමත් විශ්වාස කරන්න බෑ ඉච්චර ආදරයක් කොහොමද කළේ කියලා. හිමාලිගේ පපෝ කුමද්දෝ ගින්දරකින් ඇවිලී ගියේ. එයා නිසාම නේද අයියට මෙහෙම උනේ? එච්චර හොඳ ආදරයක් නිසා මිනිහගේ ජීවිතේට මෙහෙම වෙන්නේ නැහැ නංගි. තාමත් මේ පපුවේ ආදරේ ඇති. හිමාලි කෙලපොතක් ගිල්ලාය. අද නැතත් කවදා හරි දෙන්න එකතු වෙයි. අම්මා අපට ඉඩ දෙන්නේ නැහැ. වයස ආව නම් මේක මෙහෙම දුක් විඳින්නේ නැහැ. කෙල්ලගේ රසනේ වැදුනත් ඇති. හිමාලි කතා කළේ නැත. අද මල්ලිට වඩා වාෂා දුක් විඳිනවා. දෙන්න මැරෙන්න මොහොතකට කලින් හරි එකතු වෙයි. එතකල් තමයි අපිට ඉතින් මේකව බලා ගන්න තියෙන්නේ. සක්විති කිව්වේ විමුක්තිගේ හිස අතගාය. ඒක එහෙම වෙන්න දෙන්නේ නැහැ මම. ඒකේ රසනේට නෙමෙයි. මම දැන් මගේ පපුවේ රසනේට විමුක්තිය පුරුදු කරනවා. හිමාලි සිතේ දැඩි ගින්දරණි. නිදාගත්තාවේ මං පාන්දර එන්නම්. සක්විති පහළට ආවේ සැහැණ දේවල් හිතේ තිරපාගෙන. හිමාලි බිත්තියට බරවි එහෙමම දිග සුසුමක් හෙළුවේ දැස් තෙත්ව යද්දී. අනුලක්කේ, සක්විති පැමිණි හිමම ඉඳගත්තේ අනුලාගේ ඇඳේ. ඇහැට ලෝභ සිතුනි. අනේ සුදු මහත්තයෝ, ඉන්න අනුලක්කේ අමාරුද? ටිකක් මටත් ඉක්මනට ලැබෙයි. ඒක හොඳයි, මට කතා කරන්න, මං එන්නම්. අනේ අල්ලා තේකක් හදා ඔහුට දුන්නාය. අනුලක්කේ, සුදු මහත්තයෝ, හිමාලි මල්ලිගේ කාමරේමයි. වෙන දේවල් හරි පුදුමයි. අනේ මන්දා, මට නම් කෙල්ලොමමයි මතක් වෙන්නේ. මහත්තයන් එයාට කිව්වා
සක්විති හිමාලට කියෝ සියල්ල අන්නාට කීවාය. ඒක හොඳයි. මගිනුත් දවල් ලැව්වා වාශනංගිගේ ෆොටෝ එකක් තියේදි කියලා. ඉතින් තිබ්බා මං ඒක පෙන්වුවේ නෑ. ඔහොම හිටියට කට මංජුලාත් හොඳ දෙකක් අහගත්තා. අන්න මංජුලාවිලි ඇති වූ සිතුවීම පැහැදිලි කළාය. මං කොල්ලව බලාගන්නම්. හොසුදු මහත්තයා කවදාරි මේ දෙන්න එකතු වෙයි. නැතුව මෙහෙම දේවල් වෙන්න බෑ. අන්නා කිවි කඳුලක් පිට වෙද්දී. කෙල්ල මේ ඔක්කොම දිහා බලා ඉන්නේ. දරුවා ඉපදිලා පැයක් යද්දි කෙල්ල පංචායතියට කිව්වා. වාශනංගේ? ඔව්. අනේ දෙයනි, පෙනිලවත් යනවා නම්? මෙහෙම දේවල් වෙද්දී ඉන්නේ නෑ ඒකි. ඔව්. අන්නා කිවි උල්ලමිනි. මං යනවා අල්ලක්කි. ටිකක් බලන්න. හෙට මේද ගෙදර ගෙනාපුවම මං එන්නම්. හොඳයි, මං දුවාව ගෙදර ගෙනාවම් බලන්න එන්නම්. ඔව් බලන්නම ඕන. ඒක බෝලයක් වගේ. සක්විති අන්නාගේ හිස අතගාගෙනම් පිට විය. හිමාලි ගැන තව ටිකක් සිතියුදේ ඔහුට සිතුණි. විමුත්තිගේ අල්මාරිය අස්කරන්නට හිමාලි ගත්තේ හවස් වරුවේ. දැන් ඕගෙන් තුරු ලෝකයක් ගැන ඇයට හිතාගන්නටවත් නොහැක. පිරිමෙක්ට ආදරය කරන්නට මේ හිත පුරුදු කරගන්නට සෑහෙන කාලයක් යාවියයි හිමාලි කලින් සිතාගෙන උන්නාය. මේ පපුවට පිරිමියෙක් ගන්නට ජීවිතයේ සෑහෙන කාලයක් යාවියයි ඇය සිතා උන්නාය. ඒත් මොරගොඩ නිවසට ආදාම ඒ හැඟීම තුරන් විය. විමුක්තිය දකිත්ම කාන්තාරයක තිබූ ගහකට තිය පොතක් වැටුණාක් මෙන් ඇගේ සිත පිබිදෙන්නට විය. විමුක්තිට කවද්දි පොවද්දි ඔහු ළඟට වී සිටිද්දි හැට දැනෙන්නේ තම සැමියාට කවනවා පොනවා කියයි. මේ තරම් ආදරයක් තම හදවතේ හැංගී තිබුණා යයි හිමාලට සිතා ගන්නට නොහැකි විය. කෙල්ලෙකුගේ හදවත ආදරයෙන් ආතුර වූ විට පුදුමාකාරයි. ඉන්නහා ජීවිතයක් ගැන හිතා ගන්නට නොහැක. විමුත්තගේ ඇඳුම අස්කරද්දී හිමාලට සීවේ ඊයරෑ සක්විති කිව් දේවල්ය. ඒ වචන පෙරදා රාත්‍රියේ පුරාම හිමාලට වරින් වර සිහි විය. දෙන්න මැරෙන්න මොහොතකට කලින් හරි එකතු වෙයි. එතකල් තමා අපිට ඉතින් මේකව බලා ගන්න තියෙන්නේ. සක්විති වාශා ගැන කිව් මේ වදන් හිමාලට මහා වදයක් විය. ආදරය කරනා වස්සුවක් වෙන කාටවෝ අයිති දෙයක් බව කියද්දි පපුවට දැන්න කකියන වේදනාව හිමාලට දැනෙන්නට විය. තාමත් ඉන්නේ ඇවිලීමිනි. ඒ වචන ඇසීමෙන් පසු හිමාලයේ සිටි වාශාගෙන නොතිබූ අයරයක් ඉරිෂාවක් ඇති විය. හිමාලි ඇඳුම් අස්කිරීම නවත්වා ඇඳමත උන් යුති දෙස මොහොතකට බැලුවාය. ඔවුන්නේ අඩ නින්දකේ. මම තරම් වාට කවුරුවත් ආදරය කරලා නැතු ඇති. ඒ ආදරේ දවසක මම ඔප්පු කරලම් පෙන්නන්නම්. හිමාලි කියේ දිග සුසුමක් කියලාය. මේ පපුවෙන් බැඳි කොළඳුල් ආදරේ එසේ සීනියක් ඉන්නට ඉඩ දෙන්නේ නැත. එක ගෑණීට පුරුදු නම් පිළිමේට අමාරුයි. මම දවසක වාගේ ඇඟ පුරාම මගේ රසනේ තියෙනවා. ඉදාට වාගේ ඔය සීතල වෙලා තියෙන හිතත් කිනි ගනේ විමුති. හිමාලයේ කෙලිගෙන යද්දි සිතුවාය. විශ්වවිද්‍යාලයේ පටන්ගත් පසු හැකිතරම් දේශන පිටපත් ලබාගෙන රෑ පුරා ඔහු ළඟට වී පාඩම් කරනවායි හිමාලි සිතාගත්තාය. මොන දේ ආවත් මම ඔයාව දාලා යන්නේ නැහැ. කාගයත් පපුවක රසනේ වාට විඳින්න මම ඉඩ තියන්නෙත් නෑ. හිමාලි සිටියේ ලෙසෙනි. විමුත්තිගේ අල්මාරියේ ලාච්චුවක තිබු ඡායාරූප ඇල්බම්යත් එක හිමාලියේ අතර ගත්තාය. ඒ විවිධාකාර ඡායාරූප සිය ගන්නක් විය. හිමාලියේ අතරගෙන එහෙමම අස්කරමින් වුණ අල්මාරිය වසා දැම්මාය. ඉන්පසු කාමරයෝ මේස ඉඳගෙන ඇයි ඡායාරූප ඇල්බමේ දිගහැරියාය. ඒ මුල් ඡායාරූප ගොන්නේ තිබුණේ විමුති ඔස්ට්‍රේලියාව දිගත් ඡායාරූපේ. ඔහු විවිධ විදේශීය මිතුරන් සමග හෙරට විශ්වවිද්‍යාලයේ දිගත් ඡායාරූප එහි විය. ඒ ඡායාරූප බලන අතරතුර ඇය මොහොතක් ඇඳේ නිදා ඉන්නා විමුති දෙස බැලුවාය. ඒ දවස්වල ඔහා ලස්සනයි. චුට්ටක් විතර මහතයි. ගෑනු දෙන්නෙක් එකතු වෙලා ඔයාව කැත කරලා. දරුවෙක් වගේලු ඔයාව බලාගත්ති. එහෙම බලාගත්ත නම් ඔයාට කවදාවත් එහෙම වෙන්නේ නැහැ. හිමාලි සිතින් කීවාය. ඡායාරූප ඇල්බමේ පිටු හතාටකට පසු වූයේ විමුක්තිගේ විමුක්ති බෝසිටි පොත්වල විවෘත කිරීමේ පින්තූරය.
හිමාලයේ පින්තූර දෙස ඕනෑම් බැලුවාය. ඇගේ නෙතසේ ආශාවේ දුප්පත් වුණාට හරි දක්ෂ කෙල්ලෙක්ලු. ඔය පුත් සාපුවෙන් බලාගෙන තියෙන එයා. අම්මා නුගේ ගොඩට ප්‍රථම දවසේ කිව්ව කතාව හිමාලට සිහිවිය. පොත්තල විවෘත කිරීමේදී ගෙන තිබූ හැම පින්තූරයකම විමුක්ති ළඟමුන්නේ වාශාය. හිදය කවරදාටත් වඩා ලස්සනට උන්නාය. තැමිලි පැහැගත් සාරියක් ඇඳවුන් කෙල්ල ඒ හැම පින්තූරයකම ඔහු ළඟ උන්නාය. හැම පින්තූරකම විමුක්ති ළඟ උන්නේ වාශා බව හඳුනා ගන්නට හිමාලට වැඩි වේලාවක් ගියේ නැත. පින්තූර ඇල්බමේ තව පිටුව පෙරලද්දී දුටු ඡායාරූපෙන් හිමාලගේ පපුව මොහොතකට ගල් ගැස්සී ගියේ. එදා විවෘත කිරීමේ උත්සවයේදී වාශාත් විමුක්තිත් එකට ඉඳගත් ඡායාරූපයක් ඔහු ඡායාරූප සිල්වියා ලවා විශාල කරගෙන ඇල්බමේ දමාගෙන උන්නේ. ඒ වාශාගේ සුන්දර අහිංසක සිනහව පුදුමාකාර තරම් චමත්කාර ලෙස ඡායාරූප ශිල්පියා සටහන් කරගෙන තිබුණි. හිමාලි ගැහෙන දෙනතින් වාශා දෙස මොහොතක් බලාගෙන උන්නාය. කෙල්ලගේ අහිංසක සුන්දරත්වේ හිමාලි ගල් ගැහුණාය. හීන්රන් ජේන් පටක් මිසක අන්විලාසිතාවක් හැ පැලඳගෙන උන්නේ නැත. එහෙත් තැමිලි පැහැගත් සාරියට කෙල්ලගේ ලස්සන කපා පෙන්වා තිබුණි. ඇගේ වෘතලිය මත ඇති සුරත විමුක්තිකයේ ඔහු වර්ෂාව ලංකරගෙන ඡායාරූපට මුහුණ දී ඇත්තේ කැමරාව දෙස බලාගෙන නොවේ ඇය දෙස බලාගෙන. හිමාලගේ සියලඟම දෙවෙන්නට විය. ඇගේ පපුවෙන් ගලා ගිය දහති එහෙමම පපුවෙන් පහළට බේරෙමින් තිබුණි. සියල්ලටම වඩා හිමාලයව ගිනි තැබුවේ කෙල්ලගේ ලස්සනේ. ඔහු ආදරයෙන් බලා උන්නේ ඒ ලස්සන මුහුණ දෙසේ. ඇගේ වෘතලිය මත වැටි ඇති ඔහුගේ දකුණතින් ඔහු කෙල්ලව තමාගේ ලයට තද කරගෙන ඇත. හරියට මේ තමාගේ රෝස මලයයි ලෝකයාට කියන්නාක් ලෙසෙනි. ඉන්පසු දිගටම වූ ඡායාරූපවල වාශා උන්නාය. එක ඡායාරූපක වාශා ඔහුට කිරිපත් කවමින් උන්නාය. පපුවේ පැහැවනරගත් වෛරයටද ඉරිෂාවටද හිමාලගේ දිනේ තෙත්තිය. ඇය ඡායාරූපවල සිනාබර වුන් වාශා දෙස බලා උන්නේ ජීවමාන වාශා දෙස බලන්නාක් බඳු ගිනිගත් දෙන තිනි. එහෙනම් ඔබයි විමුක්තිය පිස්සු වැට්ටුව ගෑනේ. ඇය කියාගත්තේ උමුතෙන් මෙනි. වාශා දෙස බලද්දී විමුක්ති මංජරා ප්‍රතික්ෂේප කළ හේතු සිතාගන්නට හිමාලට පුළුවන් විය. නාමෙරුම් පැහැගත් තොල්ලාලේ පෙනයක් ගල්ලා තිබූ වාශාගේ දෙතොල් දෙස හිමාලි බලා උන්නාය. මේ තොල්ලොල්ට නිවනක් තියෙන්නේ නැතුව ඇති. හිමාලි සිතේ ලය අකුලාගෙන යන තරමේ වූ ඊර්ෂාවකිනි. සාරීට වාශාගේ පිරිපුන් සිරුරේ හැඩ ලස්සනට බේරී තිබුණි. හිමාලි මොහතකට තම වතත් වාශාගේ වතත් සංසන්දනය කළාය. මං වගේ මුසයි සුදුයි හිමාලි සිටි බොළඳ ලෙසිනි. විමුති ආත්මය සසල කළේ වාශාගේ මේ බාහිර ලස්සන පමණක්ම නොවන බව හිමාලි දැන උන්නාය. විමුක්ති එතරම් මෝඩෙක් නොවන බවද ඇය දැන උන්නාය. පිස්සෙන් වගේ ආදරය කරන්නේ නැති. එහෙම ආදරය කරද්දි පිරිමේ පිස්සු ඇරෙන එක අහන්නත් යද්ද. හිමාලි එකවර නොසිතු ලෙස වාශා විමුක්තිත් එකට උන් ඡායාරූපේ ඇල්බමින් පිටතට ගත්තාය. පින්තූරයකටත් විමුක්ති ළඟ මෙහෙම උඹ ඉන්නවට මං ආස නැහැ. ඇයි එහෙමම වාශා විමුක්තිත් අතරින් පින්තූරේ ඉරුවාය. විමුක්තිකි පින්තූරයේ පරිස්සමින් පොතක් තුල රැඳවූ හිමාලි වාශාගේ පින්තූරයේ කීතු කීතු වලට ඉරුවාය. ඊට පසු ඒ පින්තූර කැබලි ටික එහෙමම නාන කාමෙන් රැගෙන ගිය අය ඒ කොමඩ් එකට දමා වතුර ඇරියාය. ඡායාරූප කැබලි සියල්ල ගසාගෙන ගියේ. හිමාලි සිනාසුනේ කුරුළු ලෙසනේ. විමුක්ති මගේ මගේ එයාගේ ජීවිතයට ආයේ එක එක වර්ෂා වුණ නැහැ. හිමාලි එසේ කීවද ඇයෝනේ දහතින් වත තෙමාගෙන වියපත් ලෙසනි. ආගන්තුක බියක් ඇගේ පපුවේ තැවෙන්නට විය. ඇය මංජුලා විමුති ළඟට ආවිට බියෝයේ නැත. ඒත් විමුති ළඟට එන්නටත් බැරි වාශාට බිහිවී උන්නාය. තාමත් ඒ ආදරේ මේ පපුවේ ඇති. ඊයේ සක්විති කියා ගිය වදන් යලි තිමාලට ඇහෙන්නට විය. ඔහු ඇති. ඒත් මන් ටිකෙන් ටික ඒක විමුක්තිගේ පපුවෙන් අතුගාලා දානවා. ආයි කාදියාවත් බලන්නවත් බැරි විදියට එහා මේ ඇස්සල එල්ලෙනවා. මං ඒක කරනවා. හිමාලි තමාටම පවසා ගත්ති පපු ඇවිලිමින් තිබියේදී. ආයේ දෙන්නට එකතු වෙන්න මං ඉඩ තියන්නේ නැහැ. විමුක්තිට කවදා හරි මතකෙද්දී
එයාළඟ ඉන්නේ මම. හිමාලි විමුද්දගේ මූණ දෙස බලාගෙනම හේවදන් කීවායේ.